යාළුවනේ පට්ට ගේමක් ගහලා ලොකු ලන්දක් කඩලා මෙන්න මෙයාලා මං මේ තරමට ගත්තේ. යාළුවනේ පොඩි ප්‍රශ්නයක් මේ දවස්වල අපිට වැස්ස නතර වෙලා. මේ සැරේ වෙනද වහිනවා, මේ සැරේ වැස්ස නෑ. මොකොත් දන්නේ නෑ, හිතා ගන්නත් බැ. දැන් හෙට පෝය, ඉල් පෝය බලමු ඉල් පෝයටවත් වහීද කියලා. මං කොහොමටත් මේ වතුර බාල්දියක් අරන් ඇවිල්ලා මේ වතුර ටිකක් දාන්න කියලා හැදුවේ මේවට පොඩ පොඩ. මං ඒ අතර තල ටිකකුත් ඉහළ තියෙන්නේ. බලමු ඉතින් මේ වැස්ස වලාක දෙයියෝ කොහොමද මට සලකන්නේ කියලා. මේ බලන්න යාළුවනේ, මෙයාලා හොඳට හැදිලා තියෙන්නේ. ඒත් දැන් ඉතින් මේ තව දවසක් දෙකක් පෑවුවොත් නම් මෙයාලා අර එක පාරට මුස වෙලා එන එක නැවතිනවා ඊළඟට. බාල වෙනවා කියලා කියන්නේ. යාළුවනේ පුළුවන් නම් අපිට වහින්න කියන්න. වැස්ස දෙන්න කියන්නේ. මේ බලන්න මෙයාට හොඳට පොහොර හම්බ වෙලා තියෙනවා ටිකක් වැඩිපුර. මේ ලස්සනට එයා හැදිලා නේ. දැන් නම් පොඩි හුළඟක් තියෙනවා. ඒත් මේ බලන්න අහස. නේ. මේ නොවැම්බර් කියන්නේ යාළුවනේ අපිට හොඳටම වහින කාලයක්. නමුත් මේ සැරේ මේ එක වලාකුළක් ඈ මුකුත් නෑ අහසේ, වලාකුළක් කියලා ගෑවිලාවත් නෑ අහසේ. ඉතින් යාළුවනේ රෑ වෙන්න කලින් මම මේ වතුර ටික දාන්නත් ඕනේ හින්දා අදට නවතින්න.